සුබ දවසක් වේවා කියලා පිළිගන්න ඔයාලා හැමෝම වයිතාලයට. මේ පාර ජීවිතේට අලුත් තාලයක් හොයාගෙන අපි ආවේ පොළොන්නරුව දිස්ත්‍රික්කයට. ඒ ආපු ගමේ අපිට සද්දාන්තය ටිකක් බලන්න යන්න හම්බුණා. අපිට මේ අලිරංචුව හම්බ වෙන්නේ වැව් ඉස්මත් එක. පහුගිය ටිකේම මේ පොළොන්නරුව දිස්ත්‍රික්කේ සහ මේ ආවට වියලි කාලගුණ තත්ත්වයන් තිබුණේ. එතකොට ඒ වියලි කාලගුණ තත්ත්වය නිසා මේ පැත්ත වැව් ගොඩක් හිඳිලා තියෙනවා. ඉතින් ඒ හිඳිච්ච වැව් මණ්ඩියකට තමයි මේ සද්දාන්තින් පිරිස මේ එන්නේ. උන් ඇවිල්ලා උන් රිසිසේ කාලා බීලා උන් නිදහසේ හැසිරලා යන දසුන් ටිකක් තමයි ඔකට මේ අපි පෙන්වන්න යන්න හදන්නේ. මේ තියෙන විශේෂත්වය තමයි එක තැනක මේ සා විශාල අලිරංචුවක් බලා ගන්න හම්බෙන්නේ ඉතාමත් දුර්ලභ අවස්ථාවක්. ඒක තමයි මේ තියෙන විශේෂත්වය. ඉතින් අපි බලමු කොච්චර අලි ප්‍රමාණයක් ඉන්නවද සහ මේ වටපිටාවේ සුන්දරත්වය. ඒ හැමදේම අපිට මේ වීඩියෝ එක තුලින් දකින්න පුළුවන් ඔයාලට. ඒ විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ අපි මේ වීඩියෝ එක ඔකට ඉදිරිපත් කරන්නේ ඩ්‍රෝන් කැමරාවකින්. මොකද අපිට ඒ ඉසව්වට ළඟා වෙන්න හරි අපහසුයි බිමින්. මොකද කැලයක් මැදින් යන්න තියෙනවා සහ වැව් හිඳිලා සහ මේ වගේ තව විශාල අලි ප්‍රමාණයක් ඒ ආවට ගැවසෙනවා. ඉතින් මේ හැම දෙයක්ම සලකා බලලා අපිට සිද්ධ වුණා මේ ගමන කුරුළු ඇසකින් ඔකට්ටියට නරඹන්න ලබා දෙන්න. මේ තමයි ඒ වැව් මණ්ඩිය අපිට හම්බෙන අලිරංචුව. ඔන්න එනම් ඔකට්ටියට අවස්ථාවක් තියෙනවා. කොච්චර අලි ප්‍රමාණයක් මෙහෙක ඉන්නවද? පොඩි පොඩි අලි පැටවුනුත් ඉන්නවා. කී දෙනෙක් අලි ඉන්නවද කියන එක පහලින් කමෙන්ට් කර කර යන්න මේ වීඩියෝ එක තුළ දකින්න. අපි එනම් දිගටම මේ වීඩියෝ එක ආරම්භ කරමු.